අඹ ගස්වල මල් පිපෙන කාලේ ඇවිල්ලා ඔන්න ඉතින්. ඉතින් ආර්ථික වගාවක් වශයෙන් එහෙම නැත්නම් ගෙවත්තේ අඹ පැලයක් වගා කරලා තියෙන ඔයා අඹ මල් පිපෙන කාලෙට තමයි අඹ ගහගෙන වැඩි වශයෙන්ම අවධානය යොමු කරන්න ඕන කාලේ. මොකද ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි අඹ මල් පිපුණට අඹ ගෙඩි හැදෙන්නේ නැති එක. ඉතින් මෙන්න මේ මාතෘකාව තමයි අද මම කතා කරන්න යන්නේ. අඹ ගස්වල මල් පිපුණට ගෙඩි හැදෙන්නේ නැත්තේ ඇයි කියලා. මේකට බලපාන කරුණු මොනවද කියලා තමයි අද අපි හොයලා බලන්න යන්නේ. මේ විදිහට අඹ ගස්වල පිපෙන මල් වලින් ගෙඩි හට නොගැනීමට බලපාන ප්‍රධාන කරුණු කිහිපයක් තියෙනවා. දැන් අපි මේ එක එක කරුණු ගැන විශ්ලේෂණාත්මකව සලකලා බලමු. අඹ ගස්වල මල් පිපුණට ගෙඩි හට නොගැනීමට බලපාන ප්‍රධානම කරුණක් තමයි ජලය සම්බන්ධ ප්‍රශ්න. සාමාන්‍යයෙන් අඹ මල් පිපෙන කාලෙට ඉන්ඩෝරයක් වගේ තියෙනවා නම් අඹ ගස්වල මල් පිපුණට ගෙඩි හැදෙන්න තියෙන ඉඩකඩ අඩුයි. මොකද මල් පර වෙලා වැඩෙන්න තියෙන වැඩි ඉඩකඩ බොහොම වැඩි ප්‍රතිශතයක් තියෙනවා. ඉතින් මේකෙදි අපි මොනවද කරන්න ඕනේ? සාමාන්‍යයෙන් අඹ වගාවේදී අඹ මල් පිපෙන කාලෙදී අඹ ගස් ගැන අපි විශේෂ අවධානයක් යොමු කළ යුතු කාලයක් වෙනවා. විශේෂයෙන් අවුරුදු ගාණක් අපි අඹ ගහ ගැන බලන් ඉඳලා මේ මල් පිපෙන කාලෙදී අපි අඹ ගහ ඇතෑරලා දැම්මොත් අපිට අඹ මල් පිපුණට ගෙඩි ලබා ගැනීමට නොහැකි වෙන්න පුළුවන්. ඉතින් අපි මොකද්ද කරන්න ඕනේ? අඹ ගහේ මල් පිපෙන කාලෙට ඉන්ඩෝරයක් එහෙම නැත්නම් ජලයේ ඌනතාවය, ජලයේ හිලතාවයක් තියෙනවා නම් අපි ජලය සැපීම සිදු කරගෙන යන්න ඕනේ. සාමාන්‍යයෙන් නිසි පරිදි ජල සැපීම සිදු කරගෙන ගියාම අපිට පුළුවන්කම තියෙන අඹ මල් පර වෙලා වැටෙන එක වළක්වගෙන පිපෙන මල් වලින් අඹ ගෙඩි ලබා ගැනීම හැකියාව තියෙනවා. ඔබ දැන් මේ අඹ මල් පිපෙන කාලේට අඹ ගහට අවශ්‍ය ප්‍රමාණයට ජලය සපයලත් අඹ මල් තවදුරටත් වැටෙනවා නම් ඊළඟට ඔබ නිවැරදි කරගන්න ඕන කාරණේ තමයි අඹ ගහේ මල් පිපෙන කාලේට සතුන්ගෙන් අඹ ගහට හානි සිදු වෙලාද කියලා හොයලා බලන්න. මේකෙදි විශේෂයෙන් දලඹුවන්ගෙන් අඹ මල් වලට සිදුවන හානිය ප්‍රබල හානියක් වෙනවා. ඒ වගේම තමයි අඹ මල් පරීක්ෂා කරලා බැලීමේදී අඹ ගහ පරීක්ෂා කරලා බැලීමේදී කෝඩිත්තන් වැනි කුඩා සතුන් අඹ ගහේ ඉන්නවනම් මේ සතුන්ගේ හානිය නිසා අඹ මල් මේ විදිහට පර වෙලා වැටෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වගේ කෘමි සතුන්ගෙන් හානියක් වෙලා තියෙනවා නම් ඔබට කෘමිනාශකයක් භාවිතා කරලා මේ කෘමි හානිය වළක්ව ගන්න සිදු වෙනවා. ඉතින් ඒ තුලින් ඔබට හැකියාව තියෙනවා අඹ මල් වැටෙන එක වළක්ව ගන්න. දැන් අපි ප්‍රධාන කරුණු දෙකක් කතා කරා. ඉතින් ජලය සැපීමක් සිදු කළා ගහේ තවදුරටත් කෘමි සතුන්ගෙන් හානියකුත් නැත්නම් මේ හානි දෙකම වළක්ව ගත්තට පස්සෙත් අඹ මල් හැලෙනවා නම් අඹ මල් හැරෙන්න ඊළඟට බලපාන තව ප්‍රධාන කාරණයක් තමයි දිලීර හානියක්. ඉතින් දිලීර හානිය අපේ ඇස් වලට පියවි ඇහැට දකින්න පුළුවන් කමක් නැහැ. ඉතින් එහෙමනම් අපි කොහොමද දිලීර හානිය හඳුනගන්නේ? හරිම ලේසි. සාමාන්‍යයෙන් ඔබ ජල සැපීම නිවැරදිව කරගෙන යනවා නම් අඹ ගහේ සතුන්ගෙන් හානියක් දකින්න නොලැබෙනවා නම් අනිවාර්යෙන් ඊළඟට ඒ අඹ මල් පර වෙලා වැටෙන බලපාන ප්‍රධානම ප්‍රබලම කාරණේ තමයි ඉතින් දිලීර හානිය. ඉතින් දිලීර හානියක් වෙලා තියෙනවා නම් ඔබට දිලීර නාශක ඒ වෙනුවෙන් භාවිතා කරන්න වෙනවා. දිලීර නාශක භාවිතා කිරීමේදී සාමාන්‍යයෙන් එකවරක් අපි දිලීර නාශක භාවිතා කරා කියලා මේ ගැටලුව විසඳ ගන්න හම්බෙන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් දිලීර නාශක මේ වෙනුවෙන් දෙවතාවක් හෝ තුන් වතාවක් භාවිතා කිරීමට සිදු වෙනවා. සාමාන්‍යයෙන් අඹ මල් හටගන්න මුල්ම අවස්ථාවේදීම අපි දිලීරනාශක භාවිතා කිරීම සිදු කරන්න ඕනේ. පළමු වර දිලීරනාශක භාවිතා කරපු දවසේ ඉඳලා දවස් 3ක් හෝ දවස් 4ක් ගත වුණාට පස්සේ දෙවැනි වර දිලීරනාශක භාවිතා කරගෙන සිදු කරන්න ඕනේ. ඒ වගේම තමයි දෙවැනි වර දිලීරනාශක භාවිතා කළා තවත් සතියක් විතර ගියාට පස්සේ නැවතත් දිලීරනාශක භාවිතා කිරීම සිදු කරන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔබ දිලීරනාශක භාවිතා කරොත් අඹ ගහට දිලීර හානියක් තියෙනවා නම් ඒ දිලීර හානියත් වළක්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබේ ගෙවත්තේ තියෙන අඹ ගහෙත් අඹ මල් පිපුණට ගෙඩි හැදෙන්නේ නැත්නම් අඹ මල් පිපෙන කාලේ මෙන්න මේ ප්‍රධාන කරුණු තුන ගැන ඔබේ අවධානය යොමු කරොත් ඔබට පුළුවන්කම තියෙනවා මේ විදිහට හැදෙන මල් වලින් වැඩි ප්‍රමාණයක් ගෙඩි බවට පත් කර ගැනීම හැකියාව තියෙනවා. මොනවද මේ කරුණු? දිලීර හානි හඳුනා ගැනීම, ඒ වගේම කෘමි හානි වළක්වා ගැනීම, ඒ වගේම තමයි ජල සැපයීම නිවැරදි කර ගැනීම. මෙන්න මේ කරුණු තුන ඔබ නිවැරදි කරගත්තොත් බොහොම පහසුවෙන් ඔබේ ගෙවත්තේ හැදෙන අඹ ගස් වලින් තුත් ඒ පිපෙන මල් වලින් ගෙඩි ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක තුළදී ඔබ ඔබේ ගෙවත්තේ තියෙන අඹ ගහේ අඹ මල් පිපුණට අඹ ගෙඩි හැටන ගන්නේ මොනවද? මේකට බලපාන කරුණු මොනවද කියලා නිසි අවබෝධයක් ලබා ගන්න ඇති කියලා. ඉතින් මේ කරුණු නිවැරදි කරගන්න උත්සාහ කරන්න. මේ තුලින් ඔබට හැකියාව ලැබෙනවා. පිපෙන හැම අඹ මලකින්ම ගෙඩි ලබා ගැනීම හැකියාව ලැබෙනවා. ඉතින් වීඩියෝ එකත් එකතු වෙන හැමෝටම ගොඩාක් ස්තුතියි. අලුත් වීඩියෝ එකකින් හමුවෙන බලාපොරොත්තු වෙන්න අතර වෙන්න මම චතුර.